Hi everyone, welcome to Jagat Fitness Channel. I think adath okala adare piliganno adath mage alu topic ekata adath mage topic e thamai what is the wind stall ekena malli kenek ahala thunna comments karala thunna ayye wind stall gan video ekak karanne kiyala right ekata thamai mama video ekak karanne ithin okala comments karanna puluwa aniwaryenma mama okala comments ekata video ekak karana right ani video ekata yanna kalin mage channel ekata subscribe karala naththam subscribe karanna side e thiyena bell icon ekata click karanna amatha karanne ewa yalunta share karanna mage Facebook Jagat Fitness page ekak फॉलो करन इंस्टाग्राम में फॉलो करन जगह फिटनेस एसएल थिंग राइट आप ही हमु आप ही अद टॉपिक के कर व्हाट इज द विंड स्टॉल राइट थिंग बालू मनो द विंड स्टॉल किया निकला विंड स्टॉल किया ने कटिंग एनाबॉलिक स्टेरॉइड जाकर ने कथा करने वाले मैं कहानी वारे मैं नाम कथा करने में कहते हैं इंस्टॉल इत विस्टोल अभी बॉडी बिल्डर्स एथलीट मेगोल यूज करें स्टेज परफॉर्मिंग लास्ट कंपटीशन लेवल अंतिम मे सत्य दिखाई तम सर्कल तम सैकल मेड यूज कर मेक रिप्ड अगे लीन अगे ड्राइनस मेकनी कंपटीशन स्टेज के हम स्टेज परफॉर्म कर मसल शो अप कर तम विस्टोल यूज कर मेक डॉक्टर्स ఏకని మెడిసిన్ పర్పస్ కేది మేక యూస్ కరన్నే సంపూర్ణ వినాస్ మేక డాక్టర్స్ ల కూడా యూస్ కరన్నే ఫేస్ స్వెల్లింగ్ బాడీ స్వెల్లింగ్ ఏకంతవ జెనెటిక్స్ వగే ప్రాబ్లం వల్ట తమై ఇవగే దేవల్ వల్ట తమై మేక కూడా యూస్ కరన్నే ఇతి మేక అద కాలే బాడీ బిల్డింగ్ అథ్లెటిక్స్ ల మేక యూస్ కర్నవ వగే కాంపిటీషన్ లెవెల్ లకి 2 వీక్ ఏకని 1 వీక్ ఆర్ బిఫోర్ ఇవగే హొంద రిజల్ట్ ఏకన్ హొంద ఫినిషింగ్ ఏకక్ వగే బాడీ ఏకట అరగన్న తమై మేక కూడా యూస్ కరన్నే राइट अभी मेके मंगल कथा करना मेके बेनिफिट्स साइड इफेक्ट मेके हाफ लाइफ कोहमद मेके डोस को अभी कथा करो मेके बेनिफिट्स मेके बेनिफिट्स आगे डिसन कन्वर्ट टू हिस्ट्रोजन इति मे विंस्टॉल यूज कर हम विंस्टॉल लेकर हिस्ट्रोइड्स मेकिंग आगे मैन बूब्स प्रश्न इन्हें मेकिंग मेके कन्वर्ट इन हिस्ट्रोजन वर्ल्ड थिंक मेकिंग आगे मैन बूब्स की प्रश्न आवम क्या गुडाक आवम कैसे क्या तत्व तीन मेकट थिंग इंस्टॉल तीन मेकअक मेक डजन कन्वर्ट टू हिस्ट्रोजन इलाकता मेके प्रोवाइड द क्वालिटी मसल ग्रोथ मेकिंग इंजेक्ट कर हम आगे हे हों मसल लीन मसल मेके क्वालिटी मसल ग्रोथ आगे मेकिंग मेके वाटर रिटेन की तत्व अतिवेनि मेके मे इंजेक्ट यूज कर हम आगे मेके वाटर रिटेन की प्रश्न नतीसा वाटर रिटेन में नतीसा आगे हार्ड एंड लीन मसल गुडना पुलवा मैं इंस्टॉल वाली इत पास ना मेक इन इंप्रूव योर ओवरऑल एंड्यूरेंस आगे ओवरऑल परफॉर्मिंग मेके वेडी करना मेकिंग आगे एंड्यूरेंस आगे वेडी करना राइट इलाकता मेके प्रोटेक्ट योर गेन वो दानो अभी सामने ऑफ सीजन वाट मसल लेकर अभी बल्क कर ला मसल लेकर साइज कर ला मसल लेकर गेन करना मैं गेन कर हम कटिंग साइकिल मैं वाटवी को आगे कैम फूड डाइट प्लान मसाले के ड्रॉप राइट मसाले के अड्डे मसाले के साइज से अड्डे मसाले के पड़ी वेन बल मे विस्टॉल यूज कर आगे हेमदेन मुखद आगे एकेंगे आगे मसाले के साइज से अड्डे एक तीयागन मेक हेल्प विस्टॉल हेल्प टू कीप योर गेन सेम एज इट इस वे गेन वे ड्रॉप दिन सेम एस वे सेम विधीट वे तीयागन मेकिंग हेल्प करना विंस्टॉल लेकिंग थिंग राइट अभी वालों मेके अवेलेबिलिटी है मेके कोहिंदा भी टाटा गाने पुलवा राइट विंस्टॉल लेके विस्टर विंस्टॉल लेके वालों विंस्टॉल के तो ओवरऑल दिए ना एक अन्य वाके टैबलेट टैबलेट टेके वाले क्या निस्टन सॉल किल तमें टैबलेट वाले दिखे ना नहीं तमें इंजेक्ट है इंजेक्ट के तमें भी क्या ने विंस्टॉल किया लेकिन टैबलेट टेक अभी क्या ने स्टन सॉल किया तमें टैबलेट के दिखे ना इंजेक्ट के दिया क्या ने मेरे विंस्टॉल किया राइट इति मेक सप्लीमेंट शॉप मेक डीलर्स डिलीवरी करना गुड़ा तीन लंका दी राइट यूज करना पावच करना दान एवं मेके विशेष मेक इंजेक्ट करना पुलवा मे इंजेक्ट वाहन वाट इंजेक्ट करना कमी ना भयना ओके ओनम पर्पस इंजेक्ट यूज करना कमी ना वाट पुलवा मेक ओवरऑल लेकिन बोर्ड इंजक्षन संपा एग्जापल के टू मिली करना पुलवा टू मिली वाट बोर्ड पुलवा राइट एक ब्यू हम एक तीन इफेक्ट वाट इंजक्ट तीन रिजल्ट वाट एक ब्यू वाट तीन रिजल्ट राइट मेके विशेष देखता इंस्टॉल लेके
ඉන්ජෙක්ට් කරන්නම උමනාවක් නැහැ ඉන්ජෙක්ට් එක. රයිට් මේක මම ඩොස් එක වාට කියන්නේ මේක සේෆ්ටි ෆෝම් ඩොස් එක මං කියන්නේ මේක වාට කෝච් කෙනෙක් එක්ක වාට කතා කරලා ඔයාගේ ප්‍රොෆෙෂනල් ට්‍රේනර් ඔයාගේ කෝච් ඔයාගේ ડોක්ටර් කෙනෙක් එක්ක වාට තීරණය කරන්න පුළුවන් මේක කොච්චර යනවද කියන්නේ 50 ගා කොහමද ගන්නෙ 10 ගන්නවද ඊට පස්සේ ඉන්ජෙක්ෂන් එක කොහමද යන්නේ ඒක ඔයා ඒත් ඒගොල්ලොත් එක තමයි තීරණය කරන්නේ මොකද ඔයාගේ ට්‍රේනින් කෝච් එයා තමයි ඔයාගේ ගෝල් එක දන්නේ රයිට් මේක මම කරන්නේ ගොඩක් এডুকেෂන් පර්පස් එකට ඔයා කොහමද සේෆ්ටි පර්පස් එක කොහොමද මේකේ තියෙන සයිඩ් ඉෆෙක්ට් කොහොමද බෙනිෆිට් මොනවද මේකේ හාෆ් ලයිෆ් එකයි මම ඔයාලට කියලා දෙන්නේ මේක යූස් කරන්න හොඳ නරක ඒ කියන්නේ යූස් කරන්නේ ඒ දේවල් විතරයි මම এডুকেෂන් ලෙවල් එකට කරන්නේ ඉතින් ඒ හින්දා ඒක ගොඩක් තේරුම් ගන්න මේක යූස් කරන්න කියලා මම කරන ප්‍රොමෝට් එකක් නෙවෙයි රයිට් අනේ ඕකේ ඉතින් මේ සයිකල් එක යනකොට මේ දේවල් තියෙනවා නේද මේ සයිකල් එකක් ඔය යනකොට මේ සයිකල් එකක යූස් කරන අතරතුර ඔයා සාමාන්‍ය ඇරමඩෙක්ස් ඕර් ඇරමොසින් ඇරමොසයින් කියන ඇරමොසයින් ඇරමොසයින් කියන ටැබ්ලට් වල ඩියුරින් වර්කවුට් යූස් කර ඩියුරින් සයිකල් එකේ යූස් කරන්න බලන්න මොකද එතකොට ආගේ ගයිනෝ වාගේ ටෙස්ටොස්ටරෝන් ප්‍රොබ්ලම් එක වට කියන්නේ අඩු කර ගන්න පුළුවන් කියන්නේ මේ ප්‍රොබ්ලම් එකක් එන්නේ නැති වෙන විදිහට වට සේෆ්ටි එකේ වට යූස් කර ගන්න පුළුවන් මේ සයිකල් එක අතරතුර මේ ඇරමඩෙක්ස් ඇන් ඇරමොසින් ඇරමොසයින් ඇරමොසයින් සයිඩ් ඉෆෙක්ට් මේකේ සයිඩ් ඉෆෙක්ට් බර්ක් තියෙනවා රයිට් මේකේ සයිඩ් ඉෆෙක්ට් තමයි ජොයින්ට් ඩ්‍රයිනස් ජොයින්ට් ඩ්‍රයිනස් කියන්නේ මේ ජොයින්ට්ස් අගේ වේල් කියන්නේ මේ ජොයින්ට්ස් රිදෙන්න ගන්න ජොයින්ට් පේනින් වෙන ඇයි ජොයින්ට් පේන් වෙන මොකද වදන වගේ මසල් එක ඩ්‍රයි වෙනකොට වාගේ මේ ලිගමන්ට්ස් ඔක්කොම වේල් වෙන පටන් ගන්න ඉතින් මේ වේලින් මේදී වාගේ වෙන්නේ මේ ජොයින්ට්ස් වලින් ජොයින්ට් පේනින් වෙන ඊළඟට තමයි වාගේ ෂට් ඩවුන් වෙන ටෙස්ටොස්ටරෝන් ප්‍රොඩියුස් වාගේ ටෙස්ටොස්ටරෝන් ප්‍රොඩියුස් එක වාගේ නතර වෙනවා ඒ කියන්නේ ඒවාගේ ෂඩ් කියන්නේ ප්‍රොඩියුස් එක සම්පූර්ණයෙන්ම ටෙස්ටිකල් වලින් ප්‍රොඩියුස් කරන ටෙස්ටොස්ටරෝන් එක සම්පූර්ණ නතර වෙනවා. ඔයා මේ ඉන්ස්ටෝල් එක යූස් කරන එක තමයි ඒක ඇක්නිස් කියන ප්‍රොබ්ලම් එක. ඊට පස්සේ තමයි ඔයාගේ not good. ඒ කියන්නේ මේක liver එකට ගොඩක්ම හොඳ නැහැ. මොකද මේක යූස් කරන කෙනෙක් ඉන්නවනම් අනිවාර්යයෙන් යූස් කරන කලින් ඔයාගේ liver check කරන්න ඕනේ. liver disease එකක් හරි liver මොනවා හරි ප්‍රශ්නයක් තියෙනවා. මේක යූස් කරන්න එපා. හින්දා මේව යූස් කරන කෙනෙක් ඉස්සෙල්ලම තමුගේ liver profile එක check කරන්න. ඊට පස්සේ ආව install use කරන්න. අනික තමයි වාගේ hair loss එක වෙන්න පුළුවන්. ඊට පස්සේ increase වෙනවා වාගේ bad cholesterol. ඒ කියන්නේ වාගේ decrease වෙනවා good cholesterol. ඉතින් ඒක ගොඩක්ම හොඳ නැහැ වාගේ ඇඟට. මොකද වාගේ healthy good cholesterol එක වාගේ increase වෙලා වාගේ bad يعني good cholesterol එක වාගේ decrease වෙලා bad cholesterol එක වාගේ increase වෙනවා. ඉතින් ඒක වාගේ ගොඩක්ම ඇඟට හොඳ නැහැ. ඉතින් මේ වගේ දෙයක් ගන්නවනම් වාට සේෆ්ටි ස්ටේජ් එකේ නම් මේවා යූස් කරන්න වෙන්නේ. ඉතින් මේක යූස් කරන කෙනෙක් කියනවා ඉන්ස්ටෝල් අනිවාර්යෙන් දැනගන්න. ඉන්ස්ටෝල් යූස් කරන කෙනෙක් කියනවා හොඳ සප්ලිමන්ට් ස්ටැක් එකක් අනිවාර්යෙන් ඕන හොඳ මීල් ප්ලෑන් එකක් ඕන. එයාගොන් තමයි මේ ඉන්ස්ටෝල් යූස් කරන කෙනෙක් කියනවා එයාගේ මේ ඉන්ස්ටෝල් යූස් කරන අතරතුර එයා ජොයින්ට් කෙයාර් යූස් කරන්න ඕන. මොකද මම කලින් කිව්වා ජොයින්ට් පේන් එක නෙවෙයි මොකද බොඩි මසල් ඩ්‍රයි එක හින්දා. ඊට පස්සේ වා බ්‍රේන්, liver, endurance මේ ඔක්කොටම ඔයා සප්ලිමන්ට් යූස් කරන්න ඕන මේල් ප්ලෑන් එක අනිවාර්යයෙන් යූස් කරන්න ඕන රයිට් අපි බලමු මේකේ ඩෝසේජ් කොහොමද යන්නේ කියලා මේකේ ඩෝස් එක යන්න පුළුවන් ඔයාට ඕරල් ටැබ්ලට් එක නේ කියන්නේ ටැබ්ලට් එක යූස් කරනවා කියන්නේ ස්ටෙනෝරෝල් ස්ටෙනසෝ ඒවා යූස් කරනවා නම් ඔයාට පුළුවන් 50 මිලිග්‍රෑම් per day යූස් කරන්න ඊට පස්සේ ඔයාට ඉන්ජෙක්ට් එක යූස් කරනවා ඔයාට පුළුවන් 10 මිලි 100 මිලිග්‍රෑම් 100 මිලිග්‍රෑම් ඔයාට යූස් කරන්න පුළුවන් ලයික් ඕල්ටර්නේට් ඩේ කියන්නේ 6 to 8 weeks වගේ යන්න පුළුවන් ඉතින් මේක මම ඩොස් එක වාට කියන්නේ මේක කොහොමද යූස් කරන්නේ කියන්නේ ඩොස් එක වාට කියන්නේ මේක සේෆ්ටි ෆෝම් ඩොස් එක මං කියන්නේ මේක වාට කෝච් කෙනෙක් එක්ක වාට කතා කරලා ඔයාගේ ප්‍රොෆෙෂනල් ට්‍රේනර් ඔයාගේ කෝච් ඔයාගේ ડોක්ටර් කෙනෙක් එක්ක වාට තීරණය කරන්න පුළුවන් මේක කොච්චර යනවද කියන්නේ 50 ගා කොහොමද ගන්නෙ 10 ගන්නවද ඊට පස්සේ ඉන්ජෙක්ෂන් එක කොහොමද යන්නේ ඒක ඔයා ඒගොල්ලොත් එක තමයි තීරණය කරන්නේ මොකද ඔයාගේ ට්‍රේනින් කෝච් එයා තමයි ඔයාගේ ගෝල් එක දන්නේ රයිට් මේක මම කරන්නේ ගොඩක් এডুকেෂන් පර්පස් එකට ඔයා කොහොමද සේෆ්ටි පර්පස් එක කොහොමද මේකේ තියෙන සයිඩ් ඉෆෙක්ට් කොහොමද බෙනිෆිට් මොනවද මේකේ හාෆ් ලයිෆ් එක මම ඔයාලට කියලා දෙන්නේ මේක යූස් කරන්න හොඳ නරක ඒ කියන්නේ යූස් කරන්නේ ඒ දේවල් විතරයි මම ඔයාලට এডুকেෂන් ලෙවල් එකට කරන්නේ ඉතින් ඒ හින්දා ඒක ගොඩක් තේරුම් ගන්න මේක යූස් කරන්න කියලා මම කරන ප්‍රොමෝට් එකක් නෙවෙයි රයිට් අනේ ඕකේ ඉතින් මේ සයිකල් එක යනකොට මේ දේවල් තියෙනවා නේද මේ සයිකල් එකක් ඔය යනකොට මේ සයිකල් එකක යූස් කරන අතරතුර ඔයා සාමාන්‍ය ඇරමඩෙක්ස් ඕර් ඇරමොසින් ඇරමොසයින් කියන ඇරමොසයින් ඇරමොසයින් කියන ටැබ්ලට් වල ඩියුරින් වර්කවුට් යූස් කර ඩියුරින් සයිකල් එකේ යූස් කරන්න බලන්න මොකද එතකොට ආගේ ගයිනෝ වාගේ ටෙස්ටොස්ටරෝන් ප්‍රොබ්ලම් එක වට කියන්නේ අඩු කර ගන්න පුළුවන් කියන්නේ මේ ප්‍රොබ්ලම් එකක් එන්නේ නැති වෙන විදිහට වට සේෆ්ටි එකේ වට යූස් කර ගන්න පුළුවන් මේ සයිකල් එක අතරතුර මේ ඇරමඩෙක්ස් ඇන් ඇරමොසින් ඇරමොසයින් ඇරමොසයින් යූස් කරලා රයිට්
රයිට් අපි කතා කරමු මේකේ මොකද්ද half life එක රයිට් මේකේ half life එක ගොඩාක් important නේ supplement steroids එක use කරනවා නේ anabolic steroids එක ඔයාලිවාරෙන් දැනගන්න ඕන දෙයක් තමයි මේකේ half life එක active life එක රයිට් oral tablet එකේදී මේකේ active life එක තමයි 8 to 9 hours මේකේ half life එක තමයි 4 to 5 hours වගේ ඉතින් 4 to 5 hours වලින් පස්සේ මේක ඇඟෙන් වාගේ ඉවත් වෙන්න බලනවා රයිට් මේක inject form එකේදී මේකේ active life එක 36 to 48 hours මේකේ half life එක 18 to 24 hours. ඉතින් මේක short term එකක් වගේ ඇඟ ඇතුලේ තියෙන steroids එකක්. ඉතින් මේක සාමාන්‍ය අනිත් steroids එක බලවම ටිකක් safe. මොකද මේක ඇඟෙන් ඉක්මනට අයින් වෙන දෙයක්, right? ඉතින් මේකේ අනිත් මේකේ මං කෝ වගේ මේක use කරද්දී අනිවාර්යෙන් මේකේ cycle lab මැදට මේක යූස් කරන කෙනෙක් කියනවා මේකට අනිවාර්යයෙන් යූස් කරන්න ඕන liver supports ඒ වගේම joint support brain immune system ඉතින් මේ ඔක්කොම ඇඩ් කරනවා හරි supplement stack එකක් කරන්න ඕන මේක හොඳ meal plan එකක් කරනවා මොකද මේකේ තියෙන side effect වලින් බේරෙන්න ඊට පස්සේ මේක cycle lab ඇඳදී ඔයා liver support aromedexone aromasine යූස් කරගන්න බලන්න එතකොට ඔයාලට මේකේ gyno or test තියෙන testosterone වල problem එක avoid කරගන්න පුළුවන් राइट ඉතින් මම හිතනවා මගේ මේ වීඩියෝ එක ඔයගොල්ලන්ට යම්කිසි දැනුමක් ලැබෙන්න ඇති විනිස්ටෝල් කියන්නේ මොකද්ද මොනවද බෙනිෆිට් මොනවද සයිඩ් වේ මොනවද half life කොහොමද ඩෝස් යූස් කරන්නේ राइट ඉතින් මගේ වීඩියෝ එක හොඳ නම් thumbs up කරන්න යාළුවන්ට share කරන්න තවත් අලුත් වීඩියෝස් මම ළඟදීම කරනවා ඉතින් මගේ ඔයගොල්ලන්ට ඕන වීඩියෝ එකක් තියෙනවා comments කරන්න අනිවාර්යෙන් ඉතින් මගේ channel එක යාළුවන්ට අනිවාර්යෙන් share කරන්න මොකද මේ දැනුම අපි අනිවාර්යෙන් අනිත්‍ය සහෝදර සහෝද දෙන්න ඕන. ඉතින් එහෙනම් ඒක අනිවාර්යයෙන් අමතක කරන්න එපා. බලලා විතරක් කියන්න එපා. අනිවාර්යයෙන් ෂෙයාර් කරන්න. ඉතින් අපි තවත් අලුත් වීඩියෝ එකකින් හම්බෙමු. Guys take care. Stay safe. See you soon next video.